පසියසෝර්ණ එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම කියන්න යන්නේ කොහොමද PC එක කම්පියුටර් එක ප්‍රොසෙසර් රිප්ලේස් කරන්න හැටි. ඒකට අද මම ගත්තා i5 4570 කියන ප්‍රොසෙසරේ. ඒත් එක්කම ඒකට දාන්න තර්මල් කම්පවුන්ඩ් එකක් ගත්තා. තර්මල් කම්පවුන්ඩ් එක නම් ඉස්සරහට කියන්න. මුලින්ම කියන්න ඕන ප්‍රොසෙසරයක් රිප්ලේස් කරනවා නම් වගේ මදර්බෝඩ් එකට හරියන ප්‍රොසෙසර් තමයි දාන්න ඕන. මගේ මදර්බෝඩ් එක H81. ඔයගලන්ට පුළුවන් Google එකේ සර්ච් කරන්න H81 වලට කම්පැටිබල් වෙන ප්‍රොසෙසර්ස් මොනවද කියලා. මේ විදිහට තමයි ප්‍රොසෙසර් එක හොයාගන්නේ. තව දෙයක් තියෙනවා. දැන් අපි හිතමුකෝ ඔයා ගාව තියෙන 6 gen මදර්බෝඩ් එකක් කියලා. ඔයා 7 gen ප්‍රොසෙසර් එකක් දාන්න වෙනවා. එතකොට මේ 7 gen ප්‍රොසෙසර් එක දාන හින්දා BIOS එක අප්ඩේට් කරන්නත් ඕන. එහෙම වගේ ඒවත් තියෙනවා. හරි, දැන් අපි මේ ප්‍රොසෙසර් මදර්බෝඩ් එකට මවුන්ට් කරගෙන යමු. හරි, ඔයගලන්ට පේන ඇති හීට් සින්ක් එක තියෙනවා ෆෑන් එකත් එක්ක. ඒක යන හතර තියෙනවා. ඒ දෙක ගලව ගන්න ඕනේ මුලින්ම. මේවා දන්න අය නම් ඉන්නවා. මම මේක කරන්නේ නොදන්න කට්ටියට දැනගන්න. හරි, හීට් සින්ක් එක ගලව ගත්තා. ඔන්ට පේන ඇති දූවිලි වැදලා තියෙනවා. පීටික පියදන්න. තර්මල් පේස්ට් එකක් තියෙනවා. හරි, දැන් ඔයගලන්ට පේන ඇති මෙතන පොඩි කැලලක් තියෙනවා. පල්ලයට ඇදලා මේ හරියම ලොක් එක ඇරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති මේ ප්‍රොසෙසරේ පරිස්සමින් ගන්න තියෙනවා. ඔයගලන්ට පේන ඇති මේ ප්‍රොසෙසරේ තියෙනවා මෙන්න මෙතන ඊතලයක්. ඒක මදර්බෝඩ් එකේ තියෙනවා මෙතන ඊතලයක්. අන්න ඒ අතර තමයි ප්‍රොසෙසරේ තියෙන්නේ. මේ විදිහට තිබ්බම නිකම්ම ඔහොම වැටෙනවා. ඊට පස්සේ ඔයාලට මම කලින් පෙන්නන ඇති මේ තර්මල් කම්පවුන්ඩ් එක. ඒකෙන් දාන්න ඕනේ. හේතුව තමයි දැන් මේක මේ විදිහට සුමටව තිබ්බට එහෙම සුමටව පේන්නේ නැහැ. මේ ඒකින්ද ඒ ලේයර් දෙක අතර මේ සම්බන්ධ කරන තමයි මේ තර්මල් පේස්ට් එක දාන්නේ. තර්මල් පේස්ට් ගැන වැඩිපුර විස්තරයක් PC ගයිඩ් එකේ අයියගේ YouTube channel එකේ දාලා තියෙනවා. මම ඒක link එක description එකේ දාන්නම්. හරි, දැන් අපි thermal paste දාගමු. මේ විදිහට බොහොම පොඩි ප්‍රමාණයක් තමයි දාන්න තියෙන්නේ. ඉතර දැම්ම නම් හොඳටම ඇති. දාලා මේක ලොක් එක දාලා මේ විදිහට මේක යටින් දාන්න තියෙනවා. එතකොට හරි. ඊට පස්සේ හීට් සින්ක් එක දාන්න තමයි තියෙන්නේ. හීට් සින්ක් එක හයි කරගෙන ඉවරයි. අපි දැන් මැෂින් එකට දාලා බලමු වැඩ කරනවද කොහොමද කියලා. හරි, අපි බලමු this PC එකේ properties එකට ගිහිල්ලා. ඔයගලන්ට පේන ඇති Intel Core i5 4570 3.20 GHz කියලා ඒ කියන්නේ ස්පීඩ් එක. අපි ටාස්ක් මැනේජර් එකකට ගිහිල්ලා බලමු. performance ඒකෙත් පෙන්නනවා Intel Core i5 4570 කියලා.
කෝස් 4යි ලොජිකල් ප්‍රොසෙසර් 4යි ත්‍රෙඩ්ස් 4යි තියෙනවා මේකේ. ඇත්තටම මම මේක ගත්තේ මම කොළඹ නෙවෙයි මං ඉන්නේ බදුල්ලේ. ඒකින්ද මට ගිහිල්ලා ගන්න විදියක් නැති හින්දා මං කුරිය කරලා තමයි ගත්තේ. මං ගන්නකොට ගොඩක් කඩවල කතා කරලා බැලුවා. ඒකින් මට අඩුවටම හම්බුනේ නිව්ලයින් කම්පියුටර්ස් එකෙන්. ඔයගලන්ටත් ගන්න පුළුවන්. ඉතින් මං ෆෝන් නම්බර්ස් එක දාලා තියෙන නිව්ලයින් කම්පියුටර්ස් එකේ. ඒක මේගොල්ලන් කියන්න කියලා මට විශ්වාස කරේ නෑ. ගණන් අඩුවට ගන්න හොඳ කඩයක් නිසා තමයි ඔයගලන්ට කිව්වේ. ඉතින් ඔය ටික තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න ඕනේ උනේ. එහෙනම් අලුත් වීඩියෝ එකක් කියන ඔයගලන්ට සුබ දවසක්. මගේ වීඩියෝ එක බලුවට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. මම පසියා.